මේ ඉන්න මග මාළු පැටියා. සුබ අලුත් අවුරුද්දක් වේවා. ඉතින් ගලන්න. Welcome to day two. Day 2 එකේ කරන්න යන්නේ මේ මෙහා ආපු ගමනේ වැදගත්ම කොටසක්. යන්නේ කොහෙටද කියලා පෙන්නන්නම්. Classic, come here. You got to be careful. Say සාදු. මාමියෝ පරිස්සමෙන් ඉන්නා නේද කියලා. මාමියෝ පරිස්සමෙන් ඉන්නා නේද? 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 Bye, Mama. Bye, Mama. Mama, are you safe and sound කියලා අහන්න ලාසි? Mama, are you safe and sound? අර මිනිහ හුළු සෙන්ට් එක මොනවද සෙන්ට් එක තියෙන්නේ. On go two. On go two. බලන්න. මොකද කියන්නේ? මොකද කියන්නේ? සුබ අලුත් අවුරුද්දක් වේවා. සුබ අලුත් අවුරුද්දක් වේවා. සුබ අලුත් අවුරුද්දක් වේවා. නෑ නෑ. U U U G U G. ඔය හරි මූලික. Sarah, you go there. Receipt එකක් තියෙනවනේ. දැන්ද? නෑ. නෑ ලොකු නැන්දයි. මගේ අතට එන්න. මගේ අතට. සියලු වැඩ කටයුතු සාර්ථක වේවා. හිතු පැතුම් ඉටු වේවා. හැමෝම මේ අවුරුද්ද අග වෙනකොට පිට රටක සිටීවා. මෙතන සිටින සියලු දෙනා ප්‍රකාශ කරන වග නම්. ලාසි. සුබ අලුත් අවුරුද්දක් වේවා කිය. නෑ නෑ නෑ. අද අප්‍රේල් 14. අපි දැන් කිව්වා වගේ ලංකාවේ දැන් ඇවිල්ලා අද අවුරුදු දවසේ. දැන් මං හිතන්නේ 11ට ළඟයි වෙලාව. අපි ෆැමිලි ට්‍රිප් එකක් යන්නයි යන්නේ. මේක අපේ ෆැමිලි ට්‍රිප් එක. සාමාන්‍යයෙන් හැම අවුරුද්දෙම අපි ගිය එකක්. ඉතින් අපි ලංකාවේ හිටියේ නැති කාලෙදි යන්න උනේ නෑ. මේ පාර අපි යනවා. දැන් අපේ පවුලම ලෑස්ති වෙලා බලාගෙන ඉන්නවා ඉතුරු කට්ටිය බස් එකක් අරගෙන එන එක. තාම ඉතින් බස් එක නම් ආවේ නැහැ. අපි ගොඩක් වෙලා ඉඳන් බලාගෙන ඉන්නවා. මේ ඉන්නේ අපේ පවුලේ කට්ටිය. ඉන්නේ ගොඩක් මහලු ජනතාව ඉන්නවා. තරුණ ජනතාව අඩුයි. අපි ට්‍රිප් එකට ලෑස්ති වෙවි ඉන්නේ. මේ ඉන්නේ අපේ ට්‍රිප් එකේ චීෆ් ඕගනයිසර්. එයා තමයි ට්‍රෙෂරර්. ඔයාලා මොකද හිතන්නේ අපේ ට්‍රිප් එකේ ඩිලේ එක ගැන? සාරා මොකද? අනේ මේ ලොකු ආච්චි දැක්කද පුතා? ඒ නෑ ඔයා ඉතින් ඒගොල්ලෝ ආයේ ඒක ලෙඩද? ඒ නෑ. පස්සේ අපි දැන් ඉන්නේ මෙහෙට කියන්නේ දර්ග ටවුන්. දර්ග ටවුන්. අපි යන ගමන් ඉන්නේ. සෝ මේක බැහැලා හයිලන්ඩ් කිරි ගත්තා, මයිලෝ ගත්තා. These were my cravings. Now finally satisfied. එතකොට කොළ පාට පහයි පැමිණි පාට එක. අපර මොකද යනකොට නම් අනිත් එක සාමාන්‍ය මං අරන් කියලා දැන්. So, tipi. ඔව් ඒක ඉස්සර මුස්ලිම් ඉස්සරහයි. Tipi ගත්තා. Tipi tipi is a must in Sri Lanka. ඉතින් ගලන්න.. රවන් පිටිපස්සේ මේ ඕක වනන්න නැතුව මොකටද? පොඩි අයියා ආච්චිගේ පාරට දැම්ම වාගේ. මේ අර මාම සෙට් එක කරන්න කලින් ඉක්මනට ඒ වීඩියෝ එක ඉවර කරලා. සුපිරි ලෙවල් එකක් ආ. ඔයා ඔයා මේ මොකෙද්ද මේ? මේ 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 මොකෙද්ද මේ? අපි ගෙවලා ගිහින්. මේ රම්පල සල්ලි ගන්න අපි ගන්න. We are in Yala. Yala දැන් මෙහෙම අපිට තියෙනවා මේ අපි ඉන්න තැන පොඩි පොඩි ෂැලේස් වගේ තියෙන්නේ. මේ තියෙන්නේ අපි ඉන්නේ මෙතන පොඩි ජකුසි එකක් තියෙනවා. අපි ඒ නෑ මම මට හොටෙල් එකට ආව වෙලාවේ කිසිම දෙයක් වීඩියෝ කරන්න ඇත්තටම බැරි වුණා ඊයේ. අපි we were like exhausted, especially being the New Year's Day and everything. ඉතින් මේ දැන් අපි රෑ ඇවිල්ලා ඔව් මේ රූම් එකේ ඉන්න මගේ කසින් නංගි කෙනෙක්. අපි රෑ අපි ඉතින් බලමු එතන ඒගොල්ලන් තියෙනවා. ඊට පස්සේ මෙහෙම මේ මුළු රෙසෝට් එකම අපේ ෆැමිලි එක තමයි ඉන්නේ. බලන්නකෝ විව් එක. මේ තියෙන්නේ මොකද්ද? යෝධ වැව. මේ අර පන්සලක් වගේ එකක් වුණා මේ ඊයේ රෑ මට. ආ මේ ඉන්නේ අපේ අම්මා. හායි. දැන් අම්මත් එක්ක අපි ඉන්ටර්විව් එකක් කරමු ඉස්සරහට. මේ තියෙන්නේ අර මොකද්ද මන් දන්නේ, මං හිතන්නේ සිතුල් පව්වද දන්නේ නෑ. ඒ කියන්නේ මේ හරි ඒක තමයි තියෙන්නේ මං දන්න විදිහට. අර ඒ පැත්ත තියෙන්නේ. මේ විව් එක තියෙනවා. මේ ගොඩක් ලොකුයි. අර මෙතනත් තව මේකේ මුළු රෙසෝට් එකේම තියෙන කාමර හයේ තියෙන රූම්ස් දෙකක් and then කාමර හතරක එකක් තියෙනවා. ඉතුරු ඔක්කොම කාමර හතරක් හරි පහක් හරි තියෙන්නේ මේ එන්න මේ වගේ ඩබල් බෙඩ්රූම්. කොට ඉතින් මෙහෙම අර අපේ ෆැමිලි එකේ ලොකු ක්‍රවුඩ් එකක් ඉන්නවා. ඒතර ඒ හැමෝටම ගැලපෙන ගානේ සයිස් එකක් තමයි අපි බලන්නේ. ඉතින් මේ තියෙන්නේ මෙතන ජකුසි ඒරියා එකක් තියෙනවා. අපි කරේ අපි ගියේ සෙට් මෙනියු එකකට නෙමෙයි. අපි තීරණය කරා මොනාද මේ අපි බඩු ගෙනල්ලා මේ අපේ ගේ කසින් නංගිලා ගොඩාක් මහන්සි වෙලා ඒගොල්ලෝ මෙනියුස් හදලා මේ මෙන්න පූල් එක තියෙනවා. ඉතින් මේ පූල් එක කියන්න ඕනේ ඊයේ රෑ අපි එද්දි මං දන්නේ නෑ මෙහේ පැත්ත රස්නේද මොකද කියලා. මාර වෝම් ක්ලයිමේට් එකක් තිබ්බේ. ඉතින් අපි අදත් දවසම ප්ලෑන් එක පූල් එකට වෙලා ඉන්න එක තමයි. මෙතනටත් ගඟේ විව් එකක් තියෙනවා. මං හිතන්නේ ගඟට යන්න පුළුවන් තැනක් තියෙනවා. ඒක වසලා තියෙන්නේ. මම යනවා කිචන් එකට කියන්න තේ තිබහයි කියලා. මේ අපේ අම්මයි තාත්තයි. ඒ දෙන්නට රෑට නින්ද යන්නේ නෑ. මේ ඒ දෙන්නට පුළුවන් තරම් උදෙන්ම ඇහැරෙන්න ඕනේ කොහෙට ගියත්. අම්මා and තාත්තා කියන්න බලන්න හොඳයිද තැන? නෑ හොඳයි බට් නිකන් ඩෙසර්ට් වගේ. ඩෙසර්ට් වගේ. අපේ අම්මට යන්න ඕනේ මේ කොළඹ කොටුවේ වගේ තැනකට තමයි අම්මව එක්ක එන්න ඕනේ. මොකද පිටකොටුවේ හන්දියේ හොටෙල් එකකට වගේ අපේ අම්මව එක්ක යනවා. තාත්තට මොනවද හිතෙන්නේ? මම මේ තැනට හරි ආසයි. මොකද මේ ආකිටෙක්චරල් ඩිසයින් එක පවා නිකන් ලස්සන. ඒත් ගන්න. ඉතින් මේ මේක හොඳ තැනක් මේ හරි නිසංසලයි. මේ මං ආසම මේකේ තියෙන මේ ආකිටෙක්චරල් ඩිසයින් මේ පැත්තට මොන අර ලෑන්ඩ්ස්කේපිං එක ලස්සනට තියෙනවා. නේචර් එක තියෙනවා. See, like හරිම ග්‍රීන්. මට නම් ඇත්තටම ලොකු වෙනසක් අපේ සිඩ්නි ඉඳන් බලද්දි දැන් එහෙත් කොළ පාටයි. ඒ වුණාට මේ ලංකාවේ තියෙන මේ ලස්සන කොළ පාට අර තැඹිලි බොන්න බැරිද දන්නේ නෑ අපිට. ඒව බොන්න බැරිද දන්නේ නෑ. කුරුම්බා. මේ ඒ ඒ කොළ පාට ඒ ලස්සන මේ මෙන්න මේ වගේ මෙහෙම මෙන්න මෙහෙම ගස් වලින් හැදෙන මොකද්ද කියලා? මයිල ගස් කියලා කියන්නේ. මයිල ගස්. I will try to find the name what මයිල ගස් is in English. මේ මේ ලස්සන කොළ ඉතින් තියෙන්නේ ඒක මේ ලංකාවේ තමයි. මේ එන්ඩමික් එකක්. මේ ඒරියා එකේ එන්ඩමික් එකක්. ඔව්, මේ යාල තිතිස්ස මහාරාම ප්‍රදේශයට ආවේණික. දැන් මමත් එක්ක යන් අපි කිචන් එකේ අයියලා මල්ලිලා ඇහැරලා නම්. Maila tree is an endemic tree for this area. ඕ. මේ ගහ මොකද්ද? මයිල මයිල. That is also Maila. So they give shade. They give shade. All right. Morning. අපි දැන් යම් බා. ඔය සුපුරු ශ්‍රී ලාංකීය සින්දු ඇහෙන. කී දෙනෙක්ටද අම්මේ තේ ඕනේ? මොහාන්. ඔයාට ඕනේ. මේ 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 තැන බල්ලෝ ගොඩක් ඉන්නවා. ඉතින් ඒගොල්ලොත් එක්ක ඉන්න කැමති කට්ටියට තමයි එන්න පුළුවන්. කිචන් එක ගිහලා බාධා කරන්න යන්න. Morning. මට තේ හතක්. හතරක්. හත දෙනෙක්. හතක්. ඔව්. ටී. ටී. ෂුගර් කොහොමද දන්නේ? ෂුගර් නෝමල් ලෙවල් එකට දාන්න. ඔයගොල්ලෝ රොටි හදලාද තියෙන්නේ? ඔව්, හදාගෙන යනවා. හරි. මට බබාවම එකක් ගන්න පුළුවන්. හරි. එකක් දෙන්න. හරි. So මම අපි ඉතින් ඊයේ කරන්න බැරි වෙච්ච නිසා ඊයේ කරන්න බැරි වෙන like there were couple of reasons. එද්දි අපිට හොඳටම වැස්සා. මේ පළාතටම සෑහෙන කාලෙකින් වැස්සේ ඊයේ හවසලු. ඒ ඊයේ හවස වැස්සට අපි අහු වුණා. දැන් එතකොට අපි වැස්ස අරන් ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ like the frontal view එක. මෙතන තියෙනවා dining, මෙතන rooms, අපේ බස් එක තියෙනවා. අපේ බස් එක ඊගාට හෝල් එක, ඊට පස්සේ එහා පැත්තට තමයි අනෙත් රූම්ස් තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් පොඩි පොඩි කට්ටියක් එනවා නම් මේ වගේ තැනක්, ඔයගොල්ලන්ට මැනේජබල් කොස්ට් එකකට එන්න පුළුවන්. මොකද දැන් නම් ලංකාවේ hotels are extremely expensive. Maybe that's because of the New Year season. ඒ මාරම ගණන්. දැන් මට මෙහෙට ආවට පස්සේ හැමදේම මේ ඩොලර්ස් වලට කන්වර්ට් වෙලා හිතෙන නිසා, තමයි අපිට අර ඒක සමහර දේවල් කිව්වහම මේක මෙච්චරයි කියලා මට හිතෙනවා, නෑ ඒක මෙච්චර ඩොලර් ගානයි නේ කියලා. ඒ වුණාට ඉතින් ඇත්තටම ලංකාවේ සල්ලි වලින් බලනකොට ඒ දේවල් ගණන් කියන එක මට හිතෙනවා. දැන් for example එදා අපි කාගිල්ස් එකට කියලා ගියා. ගියාම අපි පුංචි ජූසස් දෙක තුනක් වගේ ගත්තාම එතකොට මට ආවා රුපියල් 1000 ගානක බිලක්. මං කන්වර්ට් කරලා බැලුවම, AUD 10කට වගේ. හැබැයි මම දන්නවා මං ඔස්ට්‍රේලියාවල AUD 10ට ඊට වැඩිය ගොඩක් දේවල් ගන්න පුළුවන් කියලා ඒ වගේ අයිටම්ස්. ඕවා තමයි තත්ත්වය. අම්මා අද පූල් එකට බැහැලා නානවද? නෝ. අපේ අම්මා කැමති නෑ. අපේ අම්මා මොන පූල් එකකටවත් බහින්නේ නෑ. I don't like. එහෙම බෑ. අපේ අම්මා වතුරට දාන්න තමයි මගේ ප්ලෑන් එක අද. හරි. ඉතින්, ඕක තමයි කතාව. මේ උදේ පාන්දර. I gave you a tour. අපි එනකොට ගත්ත පින්තූරත් තියෙනවා. මම ඒවත් දාන්නම් වීඩියෝ එකට. අපි බ්‍රෙක්ෆාස්ට් අරගෙන අද දවස අපේ වැඩිහිටි කට්ටිය නම් කැමති කොහේ හරි යන්න. ඒ වෙනුවට අපි යං ක්‍රවුඩ් එක කැමති පොඩ්ඩක් කොහේ ආයෙත් පූල් එකට වෙලා චිල් එකේ ඔහේ ඉන්න. මොකද මටයි මොහන්ටයි නම් හිතෙන්නේ අපි දෙන්නට කරන්න බැරිම දේ තමයි. මොහන්ලා තාත්තත් ඉන්නවා. මම තව ටිකකින් තාත්තටත් කතා කරන්න. එයාගේ පැටව් ටිකනේ. සසර කළුදට. ෆ්‍රන්ට් එකේ දාන්නේ. මේ ඉන්න මග මාළු පැටිය. ආස ඇත්තට මාළු පැටියෙක් වගේ හරිද? ගෙදර ඉන්නකොට Hello. ඒක තමයි නියම ඔරිජිනල් ශ්‍රී ලංකන් කහට දේ. කිරි. සීනි දාලා පැලෙන්නේ. මේක සීනි අඩු කරන්න පුළුවන්. ආ හරි. කිඹුල්ලෝ ඉන්නවා. ඔය නෑ අර අතන නෑ. තොටුපළක් තියෙනවා කිව්වා හැබැයි නාන. ඔව් නෑ නෑ සෝරි. ඇලක් පොඩි ඇලක් තියෙනවා කිව්වා නාන. ඔව්. මේ වර වතුර හොඳයි. අර අතන නාන ඔතන ගියම පේනවා. This is coming with grandma. Grandma. අපේ ආච්චි මේ එන්නේ. ඒ කොණ්ඩේ දිගට දාලා මුහුදේම එනවා අපේ ආච්චි. දත් ඇති කට මට පෙන්නාලා ආච්චි සිනාසනා. ඉන්නේ අපේ ආච්චි. අපේ හොටි. අපේ නැන්සි රේගන් එනවා. Nancy love. Nancy love. මෙයානේ ඊයේ දුන්න හෙල්ප් එක. ඔව්. හිමින් යනවා. හිමින් යන. මේක ඉතින් යන්න පුළුවන් පාගල. ඔන්න ඉතින් කවුරු හරි උදව්වක් දුන්න ගමන් හරි. මේ ඔයාට කියන්න තියෙන දේ කියන්න දැන්. ඈ අයින් කරනවා ඔක්කොම. මෙයා තමයි අපේ මේ ට්‍රිප් වල චීෆ් ඕගනයිසර්. ඕගනයිසර්. එයාට තමයි සල්ලි තියෙන්නේ ගොඩක්. ඇයි බඩෙන්ම පේනවනේ එයාට කොච්චර සල්ලි තියෙනවද කියලා. එපා. එයා තමයි අපේ කිංකිණි. ඒ ඉන්නේ එයාගේ සැමියා. නේ. සැමියා මගේ දිමිය අය. ඒ මෙතන ඒවා හරි සැනසීමයි බං. වඳුරු ඉන්නවා. මෙයා කවුද? කොහොමද ඊයේ කාලේ? ඒ ඔයාට දැන් තේරෙනවනේ. කො බලන්න සෙනුරි ඇයි මේ ලස්සන මූණට කැතයි කිව්වේ සෙනුරි? නෝටි සෙනුරි. මේ මූණ බලන්න කිරි කෑල්ලක් වගේ ඉන්නේ සුදු. එහාට යන්න ගියපන්කෝ මේකේ තුන් දෙනෙක් ඉඳ හැකි. නෑ මේ මුන් දෙන්න. අපේ පස්සවල් ලොකුයිනේ. මම මේකේ ඉඳගෙන මෙන්න මෙතන ඉඳගෙන කියන. ෆෝටේ මසල දෙන්නෙක් හරි. ඒව නෙමෙයි. මේව දාන්න නෙමෙයි. ඔව් මේ මෙමරිත් අපරාධ. මේ ෆැමිලි අපරාධ වීඩියෝ. ගුවන් කාලය. ගුවන් කාලේ. ගුවන් කාලේ. Hey, don't go closer. Mama. Daddy, do you need my new hairband? Yes, we kept it safely. Don't wet it. But our fish wearing one in the pool. Wow. හරි හරි. ගත්තා ගත්තා. කොල්ල සෙට් එක. කොල්ල සෙට් එක. කොල්ල සෙට් එක.. මේ ඔයාලා අක්කා අක්කා. මල් මග පිසවුනි කොහෙද යන්නේ? ඔව් තරේ අපේ අංක විදිහින් ඉන්නවා. අපේ අංක ඊගෙත් විදිහින් ඉන්නවා. කවුද නලා? මේ අම්මා අර ටෙලිෆෝන් කෝල් අරගෙන ඉන්න වෙලාවට හිනා වෙන්නේ. ඕකේ ඕකේ. ලාසු ලාසු. ලාසු ගායි. කියන්න. ඇයි Loud, loud. අයියෝ මාර වැඩක්. නෑ අංකල් වැඩක් නෑ. ඒකයි. ඔව් දැන් ඊළඟට පිරිමි පාර්ශ්වය. ඔව් මං හිතන්නේ නෑ නෑ ලොකු සාකච්ඡාවක් ඕනේ නෑ පොඩි පොඩි වෙලාවද ඔව් මේ තරගෙට සහභාගී වෙන්නම දුරකථන ගෙවාගෙන ආපු අපේ හංසිමා මණිමේඛලා අක්කාට පළවෙනි ස්ථානය ලබා දෙන්න. හැබැයි ඔයාට යුතුකමක් තියෙනවා මහත්තයාට තෑග්ග දෙන්න යකි. ආ. කියන්නකෝ අනිත් ඔක්කොම අල්ලට ගෙනාවනේ. හරි හරි බඩු බඩු රෙඩි බඩු රෙඩි. ඔව්. පොඩ්ඩක් අර බඩු තුරුල් කරගන්න. පුතේ හොඳට තදින් කියලා යන තාත්තා සෙල්ලම් බඩු අරන් දෙන්නේ. මගේ අපේ දුවනේ ගියානේ මේ. ඒ ගියානේ එහෙම නම් එයා මැරි කරන ගර්ල් ඉන්නවනේ හරි හොඳයි. ඇත්තටම කියනවා නම් ඒ ෆැමිලි එකේම හරි හොඳයි. ඒක තමයි. මොනවා හරි නෑ එහෙම නෙමෙයි. ඒ ෆාට් නෙමෙයි. ඒක ෆාට් නෙමෙයි. ඒක ෆාට් නෙමෙයි. බඩ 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 බඩ. හේ මේ ගුලි සෝඩාවේ.. මුකුත් ඉන්නවා. Dance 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 dance. Dance. ඒ වුණාට ඔව් මේ ඩාන්ස් කරනවා. Down, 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 down. හොඳම සංගීතය තමන්ටම නටන්න තියෙන්නේ. අපි පොඩ අයින් ආයි. මේ මට මයික් එක පොඩ්ඩක් දෙන්න. ආ තියෙන තියෙන. අවර එයාට ඉතාම ශිල්පිනියන් දෙදෙනාම ඉතාම දක්ෂ අයුරින් මේ තරඟය ඉදිරිපත් කළා. ඉතාම දියුණු තරගයක්. ඒ කවුද හිතන්නේ පළවෙනි ස්ථානය ගන්න? තරග ප්‍රථම ස්ථානය දිනා ගන්නවා නෙලන්දිද? නෙලන්දිද ශ්‍රියාද? නෙලන්දි. ඒ අපි නම් කොතනින් ඊළඟ වසරේදී හමු වෙමු. මගේ දුක් ගිනි නිවෙනවා. නීල නිතු සගලින් මොනවද ඔබ ඉල්ලන්නේ? නළලේ ඔබ දිලපය ඔබට නේද අමතන්නේ? මගේ නීල නිතු සගලින්. මල් සරා විදිනවා හැම දෙනා කීවාට ඌ තාම මට මිස්සේ නෑ. ඔය තරම් උඹට.. ආදරේ කීවාට උඹ ඒක තව දන්නේ නෑ. අමතක නොවේ ලස්සන රුවේ සිත සැනසුවේ. නැති සිත්තම් හද තනවා නිල්වන් නෙතු යන්තම් නව දැන් මං නැතුවා. මල් තුන්නී අල්ලේ රේඛා ඇඳලා හැඩ බලන්නට ආසයි මං ආසයි ලයිලා. මොනවද? ඒකයි මං. ඒ මේ මාව මෙහෙම කරන්නේ. ලස්සන කොල්ලෙක් දාන්න. ලස්සන මේ මෙයා තම්නේල් එකට දාමු. මේනේ අපේ පොළව. ඒ කියන්නේ මගේ චූටි පුංචිගේ හස්බන්ඩ්. මේනේ අපේ තාත්තා මොහන්ගේ තාත්තා. මේ ඉන්නේ කීර්ති අංකල්, ශාලි මල්ලිගේ තාත්තා. මේ ඉන්නේ චමින්ද බාප්පා, අපේ සුදු පුංචිගේ හස්බන්ඩ්. ඊගාට අපේ ලොකු මාමා හොයාගෙන යන්න. ආ ඊගාට අපේ තාත්තා අතන. වෙලාවට වැසෙන වෙලාවට නෑ අඳුර කලන වෙලාවට. කොතැන හුළඟ ඒ ගලන ජලය එටලියලේ මගදී නතර වේ. ඈත එපිටා ගම්මානෙන් නැග එන බඩලි හඬ අතරේ ඉතාම දුක්බර කවියක් මතු වෙන ඇය නිවි නොමැති පැලේ. අපාය ඉරිලා ඊට කමක් නෑ කවුරු බලන්නද කවුරු දකින්නද. ලෝකය මාව රුසාවෙන් දෑතම නසීතයි. නැතුවත් ඔබට විදූ පෙම සඳ මෙන් අයින්ත්‍රිකයි. ඒ ගල් මස් කරන්නේ ඒ බබාට ඕන ඉපි දෙක. ඇත්තම දෙකක් ඕනේ බෙදන. ඔව් බෙදලා හැබැයි රහයි පැණි දැම්මම. මම බලමු. බෑනේ මට දැන් කන්න බෑ. සෙට්. රහයිද? ඕනද පැණි? රහයි කියන්නේ අපි ග්‍රීක් යෝගට් අපිට අපි හේදිද්දි හිතනවා ග්‍රීක් යෝගට් මේක රහයි කියලා. බට ඒ වුණාට ආයෙ දැන් මේක කද්දි තේරෙනවා ඒක වෙනස් රහක් කියලා. ගෙදරදී කන්නෙත් නෑ නෑ. See, how's that? How's that? Good. මොන රහද? Greek yogurt වගේ? හොඳයි. It's like yogurt, නේ? But more soft. More soft. And especially you are having it with A leaf. Leaf and mee pani. Not mee pani, මොනවාද? පැණි. කිරි පැණි. සීනි ද්‍රාවණය දාලා තියෙනවා. Happy birthday Happy birthday, dear Happy birthday to you.. අපෝ උඩ නැද්ද කොයිද ආයි. උඩ අම්මා අතේ පොඩ්ඩක්. අවුලක් නෑ. බබා අර කමක් නෑ. නොද වෙන ඉන්න. දැන් දාන්න යනවා. ආ. හරි හරි. හරි.